මූලික වශයෙන් ලංකාවේ ක්‍රීඩාවල් 64ක් තියෙනවා. අට වෙලාවකට ඉදෙනවා ක්‍රීඩාවල් වැඩි වෙයි. අපිට මේක හසුරව ගන්න පුළුවන්. ක්‍රීඩා අමාත්‍යාංශයකට පුළුවන්ද මේ ක්‍රීඩාවල් හසුරව ගන්න. මම ඊයේ සිරතතුම මෙතුම වහමුණා ලංකාවේ ක්‍රීඩාව පිරිසිදු කරන්න මහා විශාල දැනුම් වකිමක් ඔබතුමාලට අපිට තියෙනවා. මගේ තනතුරු බොහොම තාවකාලික. නමුත් ඔබතුමාලා දීර්ඝ කාලයක් ඔබතුමාලේ මේ ක්‍රීඩා වලට එහෙම නැත්නම් මේ ශිෂ්ටවල විශාල සේවයක් කරපු කණ්ඩායම. මට විශ්වාසයි අපි හිටියද නැද්ද ඔබතුමාලගේ සේවය මේ ක්‍රීඩා ශිෂ්ටයට අනිවාර්යයෙන් අවශ්‍ය වෙයි කියලා මට විශාල විශ්වාසයක් තියෙනවා. ඒ වගේම චූලානන්ද පෙර රාජ්‍ය නිලධාරිකයෙක් තුමා කස්ටම් එකේ DJ හිටින්න කාලෙක විශාල අධ්‍යක්ෂ බහුලයක් ලබාගෙන තියෙනවා. මම බලාපොරොත්තු වෙන ඇත්තසේම මේ කෙටි කාලෙදී ක්‍රීඩාව හරි පාරකට ගෙන ගන්න. ක්‍රීඩාව හරි තැනකට එන්නේ. ක්‍රීඩාවේ දිනීම පරිදිම මේ ජයග්‍රහණය පරාජය අපි සිල් දාම දන්නවා සාමාන්‍ය දෙයක්. නමුත් අපි ක්‍රීඩා කරන විලාසය ඒ වගේම ක්‍රීඩා කරන්න අවශ්‍ය ඒ වපසරය වටපිටාව අපි නිර්මාණය කළ දෙයක් නෑ. මගේ කියන එකම ආසාවසාව මුතුමාලත් එක්ක එකතු වෙලා කරන්න බලාපොරොත්තු වෙන එකම දේ. මම හිතන්නේ ලංකාවේ ආයේ දරුවෙන්ට සපත්තු දෙකක් නැතුව දුවන්න උන්නේ නැහැ කියන යුගයක් අපි බිහි කළ යුතුයි කියලා මෙච්චර සල්ලි දෙනවා නම් මේ අමාත්‍යංශ. එහෙම වුණා නම් අපි හරි ඇත්තටම කියනවා නම් සිංහලෙන් කාලකන්නි මිනිස්සු කොටස. මෙච්චර සල්ලි දෙනවා නම් මේ අමාත්‍යංශේ දරුවෙක් ගමක ඉඳලා සපත්තු දෙකක් නැතුව දුවන්න බෑ කියනවා නම් අපි මිනිස්සු කොටසකට අපි හරි මම හිතනවා හරිම ලැජ්ජ සමාදිත විය යුතු කණ්ඩායම්. ඒ නිසා මම හිතනවා ඔබතුමාලට මේ සම්මානය අපිට අවස්ථාව උතුමාට ලබා දෙන්න මම දන්න ඔබතුමාගේ ක්‍රීඩාවට හරි ආදරේ. ඔබතුමාට පුළුවන් වෙයි අපිට ලැබිලා උදව් කරන්න. මම කිව්වා වගේ මේ ක්‍රීඩා ලේකම් තුමා කිව්වා වගේ වැඩිම ප්‍රශ්නේ තියෙන්නේ සංගම. සංගම වල ප්‍රශ්නේ තියෙන්නේ කවුද සභාපති වෙන්නේ කියන ප්‍රශ්නේ තමයි. සහ කවුද බලේ ඉන්නේ කියන එක තමයි ප්‍රශ්න. නමුත් ක්‍රීඩාවේ උන්නතිය ගැන නම් කාගෙවත් උනන්දුවක් නැහැ කියන එකයි මට නම් දැනට තිබුණා හැඟීම. ඒ නිසා මම විශ්වාස කරනවා අපි ඔබතුමාලා වගේලා තියෙන්නේ නැත්නම් ඔබතුමාට ආරාධනා කරලා තියෙන්නේ අපි ඔබතුමාගෙන් උදව්වක් ඉල්ලන්නේ මේ ක්‍රීඩාව ක්‍රීඩකයෝ වෙනුවෙන් සහ ක්‍රීඩාවේ පිරිසිදුභාවය සඳහා ඔබතුමාලාගේ සහයෝගය වගේම මෙතුමා කිව්වා වගේ ක්‍රීඩා පිට්ටනිය වල තියෙන ක්වොලිටිය මම දැක්කා. ඔබතුමාලා බෞද්ධ කාලේ මතකයි සුද්දා ස්ටේඩියම් එකේ ට්‍රැක් එකක් හැදුවා. ට්‍රැක් එකේ මාස ගණනක්වත් දුවන්න බැරි වුණා. මම කියන්නේ ඒවත් ප්‍රශ්න රටක්. ඒ වගේම මහජනයාගේ මුදල් අපි පාලියට දානවා නම් ඒ සල්ලි පාවිච්චි කරනවා නම් ඒව හරිය මොකද මමත් දේශපාලකයෙක්. මමත් රැවටෙන්න පුළුවන්. මාවත් අන්දන්න පුළුවන්. මං ගාවට උදේ ඉඳන් ඉඳි හැම කෙනෙක්ම ඇවිල්ලා නොයෙකුත් විසබීජ ඔලුවට දානවා. හවු වෙන්න පුළුවන්. මම හිතනවා ඔබතුමාලගේ කණ්ඩායමක් හිටියොත් ඒ හවු වෙන ප්‍රමාණය ගොඩක් අඩු වෙයි. ඒ නිසා මම විශ්වාස කරනවා ඔබතුමාලට පුළුවන් වෙයි රටේ අපිට තියෙන తాවකාලික තන්ත්‍රයක් මේ තන්ත්‍රය යනකොට ඔබතුමාලගේ ආශිර්වාදය ඔබතුමාලා යන්න ඕන පාර රටේ ඉන්න ක්‍රීඩකයන්ට යන්න ඕන පාර ඔබතුමාලා අපිට හදලා දෙයි රටේ ක්‍රීඩාව හරි මාර්ගයට ගනි කියන විශ්වාසය තියෙනවා.